යාළුවනේ. ඉතින් මම අද ආවේ අයර්ලන්තයේ තියෙන Seapoint beach එකට. ඉතින් අද සුන්දර දවසක්. ටිකක් රස්නේ සෙල්සියස් අංශ 22කට තිබුණා. ඒ වගේම තමයි ගොඩක් සෙනග ඉන්නවා මෙතන. ඉතින් මේ බීච් එකට මෙතනින් තමයි යන්න ඕන. බස් එකේ එනවා නම් එහෙමයි නැත්නම් ඩාට් එකේ එන්නත් පුළුවන්. මේ බීච් එක නම් හැබැයි ගොඩක් ලස්සනයි. මේ තැන ගොඩක් ප්‍රසිද්ධ ඉතින් නාන තැනක් විදියට තමයි. ඉතින් මේක එහා පැත්තෙන් ඩන් ලේරි ආබ් එකක් තියෙනවා. ඉතින් මේ යන්නේ ඩාට් එක. ඉතින් ඩාට් එකේ යනවා නම් ලේසි ඉතින්. අපි යමු බලන්න අර කට්ටිය ඉන්න පැත්තට. මේ හරිය පෙඳ තියෙනවා හැබැයි වේලිලා තියෙන්නේ. වතුරේ කියන්නේ මේ හරියට වෙන්නේ ගොඩක්ම මඩ පාටයි. ඒක එහාට වෙන්න තමයි හොඳට පිරිසිදු වතුර තියෙන්නේ. මෙහිම මඩ පාටට තියෙනවා හැබැයි මම මෙතනදී විතරයි දැක්කේ. අපි නාන වීඩියෝ එකක් ඉතින් පස්සේ දවසක් කරමු. තව දවසක යන්න ඕන වෙන තැනකට නාන්න බලාගෙන. එතන නාන්න බෑ. ඉතින් ඔයාලට පේනවා කොච්චර සෙනගක් අද ඇවිත් තියනවද කියලා නාන්න. ඉතින් මෙතන පේනවා වතුර වල පාට වලට. පැත්තක් මඩ වගේ අනිත් පැත්ත නම් හොඳට පිරිසිදුයි. මුන් නාන්නේ ඉතින් ගහි හිමුනාම අපි නාන්නේ කොහොමද? ඉතින් මෙතන ලයිෆ් ගාර්ඩ්ස්ලා ඉන්නවා. ඉතින් බය වෙන්න දෙයක් නැහැ ඒක නිසා. ඉතින් මෙතෙන්ට නාන්න විතරක් නෙවෙයි ඇවිල්ලා තිබුණේ. අවුවත් අපි ඊට පස්සේ කෑම හදාගෙන කන්න බොන්නත් ඇවිල්ලා තිබුණ කට්ටිය. ඉතින් ස්ට්‍රීට් ෆුඩ් වගේ තිබුණා නම් මෙතන හොඳ බිස්නස් එකක් කරගන්න තිබුණා.
පේනවනේ මේ බල්ලෝ දෙන්න දුවන විදිය. ඉතින් මෙතනත් කට්ටිය ආනවා. ඉතින් අපි මෙහෙම මේ පැත්තෙන් ආබේක පැත්තට යනවා. බල්ලොයි මිනිස්සුයි ඔක්කොම එකට නාන්න. ඉතින් මෙතන ගොඩක් අය හිටියා මාළු අල්ලන්න ඇවිල්ලා. අපි දැන් මේ යන්න දන්නේ හාබර් එකේ කෙළවරට. ටික දුරයි. ලස්සනයි නේද? මේ දිගටම මේ මල් වලින් පිරලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ඩන් ලියරි හාබර් එක. සාමාන්‍යයෙන් ලොකුයි ඉතින්. ඉතින් ඔයාලා මේ සීපොයින්ට් බීච් එකට යනවා නම් මෙතන টয়ලට් වගේම ෂවර්ස් එහෙමත් තියෙනවා. එහෙනම් යාළුවනේ අයර්ලන්තයේ කිල්කෙනි නගරයේදී තවත් ලස්සන වැඩකින් හමු වෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම.